O levels ඉවර කරපු ඔයා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. O level වලින් පස්සේ සමහරු A levels කරනවා. තවත් සමහරු කෝසස් ෆලෝ කරනවා. ඉතින් මේ මොන දේ කළත් ඔයාට මේ දවස් ටිකේ ෆ්‍රී ටයිම් එකක් තියෙනවා. ඉතින් මේ ෆ්‍රී ටයිම් එක ඔයා මැනේජ් කළොත් ඔයාට අලුත් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ඉගෙන ගත යුතු දෙයක් තමා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියලා කියන්නේ. මේ වෙද්දි අපිත් එක්ක එකතු වෙලා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් හරියට ඉගෙනගෙන එයාලගේ හීනවලට ගිය කීප දෙනෙක්ව මං පෙන්නන්නම්. ඉතින් අනාගතයේදී හොඳ ඉන්කම් එකක් ගන්න කැමති කෙනෙක් නම් අද තියෙන ෆ්‍රී සෙෂන් එකත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් ෆ්‍රී සෙෂන් එකත් එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් බයෝ එකේ තියෙන මගේ WhatsApp group link එකෙන් මගේ WhatsApp එකට ජොයින් වෙන්න.